සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා පියා ටෙක් එකේ විතින් කියන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්නේ සුපිරි ටොපික් එකක් ගැන තමයි අද කතා කරන්නේ. ඉතින් ඔයා මේ වෙන විට සිස්සත්ත්වයට පෙනී සිටින දරුවෙකුගේ අම්මා තාත්තා කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් යුනිවර්සිටි ස්ටුඩන්ට් කෙනෙක් නැත්නම් පාසල් යන කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා රැකියාවක නියැලී ඉන්න වෘත්තියක නියැලී ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මෙකී නොකී සියලුම දෙනාට අපිට එදිනෙදා ජීවිතේ අපි කරන රාජකාරී ඒ වගේම ඉගෙන ගන්න දේවල් වලට අපිට සිද්ධ වෙනවා යම් කිසි දේවල් පොත්වලින් පිටපත් කරන්න. අපිට යම් කිසි ප්‍රසන්ටේෂන් එකක් කරන්න තියෙනවා නම් ඒකට අවශ්‍ය ස්ලයිඩ් වලට අපිට පිටපත් කරගන්න වෙනවා. ඒ වගේම අපිට පත්තරයක යම් කිසි ලිපියක් අපිට අවශ්‍ය වුණොත් ඒක පිටපත් කරන්න වෙනවා. මේ වගේ දේවල් අපි කොමියුනිකේෂන් එකට දීලා තමයි අපි කරගන්නේ. ඉතින් මේ වගේ දේවල් කොමියුනිකේෂන් එකට දුන්නට පස්සේ අපිට ඒ කොමියුනිකේෂන් එකේ ටයිප් කරන අය දෙන වෙලාවට එයාලා කියන වෙලාවට තමයි අපිට මේක ලබා ගන්න වෙන්නේ ආපහු. ඒ වගේම පිටු ගොඩාක් තියෙන දෙයක් මනින් කරගන්නත් අපහසුයි. ඉතින් මේවා කරගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තියෙනවා. අපිට Google Drive එකට අප්ලෝඩ් කරලා ඒ තියෙන සියලුම දත්ත කිසිම වෙනසක් නැතුව අපිට පිටපත් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒ ගැන තමයි අද වීඩියෝෙන් කතා කරන්නේ. ඉතින් මතක් කරනවා අදත් ඔයා තාම පියා ටෙක් එකේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරලා මේ වීඩියෝ එක සමගින් එකතු වෙන්න කියලා. එහෙමනම් අපි මේ ගැන දීර්ඝව කතා කරමු වීඩියෝ එකට ගිහින්. ඉතින් එහෙමනම් අපි බලමු මුලින්ම අපි මේ දත්ත ලබා ගන්න මම ස්ක්‍රීන්ෂොට් එකක් අරන් තියෙනවා Google එකෙන්. අපේ දළදා මාලිගාව සම්බන්ධව මම මේ ඉදිරියේ ඒක ඕපන් කරන්නම්. මම මේ ඉදිරියේ යනවා this PC වලට ගිහින් මෙතනින් යනවා ඩෙස්ක්ටොප් එකට. ඩෙස්ක්ටොප් එකේ තමයි මගේ මේ ස්ක්‍රීන්ෂොට් එක තියෙන්නේ. මෙන්න මේක මම මේක ඩබල් ක්ලික් කරලා ඕපන් කරනවා. මෙන්න මේ විදිහට මම අරගත්තා දළදා මාලිගාව සම්බන්ධව Google එකේ Wikipedia වලට ගිහින් මෙන්න මේ ස්ක්‍රීන්ෂොට් එක. ඉතින් මට අවශ්‍යයි මෙන්න මේ ඡායාරූප මේකේ අපිට මේ විදිහට ලබා ගන්න බෑ. නමුත් මේ අනිත් සියලුම දත්ත ටික අපිට ලබා ගන්න පුළුවන් මේ ඉමේජ් එකේ තියෙන මේ ක්‍රමයේ යටතේ. ඉතින් මෙතනදී වාගේ මේ පැරග්‍රාෆ් එකක් වගේ දේවල් මෙතන ඇද වෙලා තිබුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයගේ ෆෝන් එකෙන් ගත්ත ෆොටෝ එකක් උනත් මේකට ගන්න පුළුවන්. මේ සාමාන්‍ය ගානට මේ අකුළු විතරයි පොඩ්ඩක් පැහැදිලි කියන්නේ ඒ තරම පැහැදිලිව අවශ්‍ය නැහැ. සාමාන්‍ය ගානට අකුරු පේන නොපෙන ගානට තිබුණත් මේ වැඩේ වාට කරගන්න පුළුවන් කිසිම අවුලක් නැතුව. එතනදී ගන්න ස්ක්‍රීන්ෂොට් එක ක්‍රොප් කරන්න ඕනේ නැහැ. පැරග්‍රාෆ් අද වෙලා තියෙන්න පුළුවන්. කොලේ නැමිලා පොඩි වෙලා ඔය වගේ දේවල් වෙලා තියෙන්න පුළුවන්. කිසිම අවුලක් නැහැ. මේ වැඩේ වාට කරගන්න පුළුවන්. ඉතින් මම මේ ඉන්ටර්ෆේස් එකෙන් මේ විදිහට අයින් වෙනවා. අයින් වෙලා ඊට පස්සේ මම ඕපන් කරගන්නවා මගේ Google Chrome browser එකේ මේ විදිහට Google Chrome browser එක ඕපන් කරගෙන මේ විදිහට මම එනවා මෙතනින් මෙන්න මෙතන තියෙන dots වගේ මෙතන තියෙන මේ Google Apps කියලා. ඔයාට Google account එක create කරාට පස්සේ අනිවාර්යෙන් අපි හැමෝටම free හම්බෙන්න මෙන්න මේ apps තියෙනවා මෙතන. ඉතින් මෙතන මේ mobile එකෙත් මේවා මේ විදිහට තියෙනවා. mobile එකෙත් මේවා මේ විදිහටම කරගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන මේ drive කියලා මෙන්න මේ Google Drive එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් මම මේ Google Drive එක මේ විදිහට open කරගන්නවා. Google Drive එක open කරාට පස්සේ Google Drive එකේ interface එක මේ තියෙන්නේ. මෙන්න මෙතන තියෙන Drive කියලා. ඊට පස්සේ මෙතන තියෙන new කියලා tab එක new plus කියලා. ඉතින් මම මේක මේ විදිහට click කරාට පස්සේ මෙන්න මේ විදිහට new folder create කරන්න පුළුවන්. ඒ වගේම මෙතන file upload කරන්න පුළුවන් මේ tab එකකින්. මෙතනින් folder upload කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ Google හරහා දීලා තියෙන මෙන්න මේවා අපිට මේකේ upload කරන්න පුළුවන්. ඒ වගේම more කියලා තියෙනවා තා මේ විදිහට ආවට පස්සේ. ඉතින් මේ විදිහට මම මේ වින්ඩෝ එකෙන් අයින් වෙලා මෙන්න මෙතන තියෙනවා මේ විදිහට ආවට පස්සේ යට තියෙනවා my drive. ඊට පස්සේ මෙතන bin span මේ විදිහට තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන තමයි වැදගත්ම දේ. මෙතන storage කියලා තියෙනවා. ඔයා Google account එක create කරාට පස්සේ ඔයාට මේ Google Drive එකට ඔයාට හම්බ වෙන GB 15ක free space එක storage එක. මම දැන් මේ GB 15 storage එකෙන් මම 1.97ක් use කරලා තියෙනවා GB. ඉතින් මේ GB 15 ඉරුණාට පස්සේ මට අවශ්‍ය නම් මෙතන get more storage කියලා මෙතනින් අරගන්න පුළුවන්. මම හිතන්නේ ඒකට මුදල් ගෙවන්න ඕනේ මෙතනින් get more space යනවනම්. ඉතින් ඊට පස්සේ මෙතෙන්ට ආවට පස්සේ මේ මම මේකට අප්ලෝඩ් කරලා තියෙන ડોකියුමන්ට් මේ විදිහට දිස්සෙනවා. ඉතින් මෙතනදී අපිට අවශ්‍ය වෙන්නේ මේකට දැන් මම අර ඉස්සෙල්ලා පෙන්නපු ඉමේජ් එක ස්ක්‍රීන්ෂොට් එක අප්ලෝඩ් කරගන්න. මම ඒ සඳහා
මේ ඔයාට පුළුවන් මේක එළියෙන් ගෙනලා drag and drop කරන්න පුළුවන් මේ drive එක ඇතුළට. එහෙම නැත්නම් මෙතන new ඇවිල්ලා මෙන්න මෙතනින් file upload කියන එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට ඔයාගේ කම්පියුටරේ ලොකේෂන් එක ඕපන් නම් මම මීට ඉස්සෙල්ලා මේ ඩෙස්ක්ටොප් එක මේ විදිහට ඕපන් කරමු නිසා මේ විදිහට ඩෙස්ක්ටොප් කෙලින්ම ඕපන් වෙන්නේ නැත්නම් මේ ඔයාගේ කම්පියුටරේ තියෙන ඕනම ලොකේෂන් එකකින් මෙතනට මේ ගිහින් ඔයාට පුළුවන් select කරලා මෙතන file අරගෙන search කරලා මේකට upload කරන්න. මම මේ image එක මේ විදිහට select කරගන්නවා. select කරලා මෙතන open කියන tab එක මේ විදිහට ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ මෙන්න මෙතන ඔයාලට දිස්සෙනවා මේක uploading one item කියලා තප්පර ගානක් ඇතුළත මේක අප්ලෝඩ් වෙලා ඉවරයි. ඔයාලට දිස්සෙනවා මෙන්න මේ ස්ක්‍රීන්ෂොට් ඒ වගේ නම්බර් png කියලා ඉදිරියෙන් තියෙන ටික් එකක් වෙట్లా green color එකේ මේක අප්ලෝඩ් වෙලා ඉවරයි. ඉතින් අපි බලමු දැන් මේක අප්ලෝඩ් කරාට පස්සේ කොහෙද තියෙන්නේ කියලා බලා ගන්න ඕනේ. මම මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මෙතන මේ ඊතලය රවුමට කැරකිලා වගේ මෙතන reload ph කියන මෙන්න මේ icon එක එකපාරක් මේ විදිහට ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට මේක රීපේස් වෙලා ඇවිල්ලා මෙන්න තියෙන අපි අප්ලෝඩ් කරපු ඩොකියුමන්ට් එක තමයි මේ තියෙන්නේ ඉමේජ් එක ස්ක්‍රීන්ෂොට් එක. මම මේ මත විදිහට ක්ලික් කරලා මේ මත විදිහට රයිට් ක්ලික් කරනවා. රයිට් ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඕපන් නම් මේ වින්ඩෝ එකේ මේ විදිහට මෙතන තියෙනවා ඕපන් with කියලා. මෙන්න මේ ඕපන් with කියන එකට ආවට පස්සේ මේ arrow එකකින් ඉදිරියට තවත් වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මේකේ මම මෙන්න මේ Google Docs කියන ඔප්ෂන් එක තමයි මේකට යූස් කරන්නේ. මම මේ Google Docs කියන මෙන්න මේ ටැබ් එක මේ විදිහට ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මේ ප්‍රොග්‍රස් එක මෙන්න මේ විදිහට තප්පර ගානක් ඇතුළත මේ විදිහට සිද්ධ වෙනවා. අපි මොහොතක් බලන් ඉමු. ඔන්න දැන් මේ කතන්දරේ සිද්ධ වෙලා ඉවරයි. මේ තියෙන්නේ මෙන්න මේ රේඛාවෙන් ඉහළ තියෙන්නේ මේ අපි මේ අප්ලෝඩ් කරපු ඉමේජ් එක මේ විදිහට වාට දිස්සෙනවා. ඊට පස්සේ මේ තියෙන්නේ ඒ ඉමේජ් එකේ තිබුණු සියලුම දක්ත මේ විදිහට වෙනම ලිපියක ආකාරයට මේ විදිහට අරගෙන දීලා තියෙනවා. මෙතන ඩොට් එකක්වත් අඩු නැහැ. සම්පූර්ණම ස්පෙලිං ව්‍යාකරණ හරියටම ටයිප් වෙනවා. හරියට මේ දත්ත මේ විදිහට අපිට ලබා ගන්න පුළුවන් කිසිම අවුලක් වෙන්නේ නැහැ මෙතන. ඉතින් බලන්න මේක කොච්චර ලේසිද කියලා. ඔයා මේ කඩේකට ගියා නම් කොමියුනිකේෂන් එකට දුන්නා නම් ඔයාට මේ කොමියුනිකේෂන් එකේ ටයිපිස් මේක කම්පියුටරේට මේ දත්ත ඇතුළත් කරලා ඔයාට මේක කියවන්නත් වෙනවා. ඒ වගේම ඔයගේ කාලේ ඔයා මේකට මුදල් ගෙවන්න මේ වගේ දේවල් ගොඩාක් දේවල් වලට මුණ දෙන්න ගොඩක් මම දැකලා තියෙනවා. අපේ ඉස්කෝලවල පොඩි අයට පොඩි පන්ති වල මේ වගේ දේවල් මේ වගේ ගොඩක් මේ දත් ඇතුළත් ලිපිනේ සුළු දේවල් කරගන්න දුන්නාම මේ ඉස්කෝලේ ළඟ තියෙන කොමියුනිකේෂන් වල අම්මලා අපේ දරුවෝට අරගෙන ගිහින් පොර කකා මේ දේ කරගන්න දඟලනවා. ඉතින් මේ දේ කරගන්න බලන්න කොච්චර ලේසිද. මේක ඔයාගේ මොබයිල් ෆෝන් එකෙන් පවා කරගන්න පුළුවන් දෙයක්. ඉතින් ඒක නිසා මේ ගැන අනිවාර්යයෙන්ම දැනුවත් වෙන්න එක හොඳයි කියන නිසා තමයි මම මේ වීඩියෝ එක ගොඩක්ම අප්ලෝඩ් කරේ. ඉතින් මේ ගැන දැනගෙන ඉන්න එක මේ වගේ අප්ඩේට් වෙලා ඉන්න එක ඔයාගේ වැඩ කරගන්න. ඒ වගේම ස්ටුඩන්ට්ලට යුනිවර්සිටි ස්ටුඩන්ට්ලට පුළුවන් ඒගොල්ලෝ ප්‍රසන්ටේෂන් කරනවා, ඒගොල්ලෝ අසයින්මන්ට් කරනවා. ඒ වගේ දේවල් වලට ගොඩාක් මේ වගේ රිසර්ච් කරලා ඒගොල්ලෝ මේ වගේ පොත්වල තියෙන ඒ වගේ දීර්ඝ ලිපි මේ වගේ දේවල් කරනවා. ඉතින් ඔයාට මේ Google Drive එකේ මෙතනට Google Drive එකට ආවට පස්සේ මෙතන මේ GB 15ක් තියෙන ස්ටෝරේජ් එකට අපිට ඕනම ප්‍රමාණයක් පොත් 10ක් උනම් මේකට අප්ලෝඩ් කරලා මේ විදිහට සැනකින් මේ විදිහට අඩුම ගානේ පැයක් ඇතුළතත් ඔයාගේ පිටු 500ක පේජ් එක වැඩක් උනම් මේ විදිහට ලස්සනට කරගන්න පුළුවන් කිසිම අවුලක් නැතුව මේ හරහා. ඉතින් ඊට පස්සේ මේ දත්ත ටික මම මේ විදිහට select කරගන්නවා. select කරගෙන ඉවරලා අපිට පුළුවන් මෙන්න මෙන්න මේ විදිහට මෙතන මුලදී ඉඳලාම මේක print කරන්න දෙන්න පුළුවන්. මෙතනින් print කරන්න ඊට පස්සේ මෙන්න file ආවට පස්සේ මෙන්න මෙතනින් අපිට download කරන්න පුළුවන්. මෙන්න මේ document හරහා මේ විදිහට වල තියෙනවා Microsoft Word, ඒ වගේම open document, rich text මේ විදිහට format එක PDF මෙන්න මේ format යටතේ අපිට මේක download කරගන්න පුළුවන් කිසිම අවුලක් නැතුව. ඊට පස්සේ මෙතෙන්ට ආවට පස්සේ මේකේ තව තියෙනවා මෙන්න මේ විදිහට දැන් අපි normal test එකේ ඉන්නේ. normal test එක මෙන්න මේ විදිහට දෙන්න පුළුවන් අපිට මේ විදිහට මේක හරියට select වුන්නේ මේ විදිහට මම select කරගන්නවා. select කරන මෙන්න මේ normal test එක මෙන්න මේ විදිහට අපිට මේ bolt වගේ test එකක් මේ විදිහට දෙන්න පුළුවන් මේ විදිහට ලස්සනට. ඉතින් මේ ඊට පස්සේ මෙතන size එක අඩු වැඩි කරගන්න පුළුවන්. මම මෙතන දෙමු 12 විතර දෙමු. මෙතන මේ විදිහට දෙන්න පුළුවන් අපිට කිසිම අවුලක් නැතුව. ඊට පස්සේ මෙතන ඉතාලික් ඊට පස්සේ අන්ඩර්ලයින් මේ හැම දෙයක්ම මෙතනින් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු දැන් මේක මම මේ විදිහට නැවත select කරන මේක select වුන්නේ හරියට.
select කළා මේක මෙතනින් size එක අපි දෙමු 12 දෙමු. මේ දීලා ඉවරලා මම මේක දැන් හදන්නේ මේක ඩවුන්ලෝඩ් කරගන්න හදන්නේ. මම මේ විදිහට ඇවිල්ලා නැවත ෆයිල් ගිහින් මෙතනින් මෙන්න මේ විදිහට ඇවිල්ලා මෙතනින් මම මෙන්න මේ rich text format කියන එක මේ විදිහට දෙනවා. rich text format එකක් දුන්නට පස්සේ අපි බලමු මෙන්න මේ විදිහට ඒක rich text format එක අපිට මෙන්න මේ ඒකේ නම තියෙන screenshot කියලාම නම තියෙනවා. මම මේ desktop එකේ මේක save කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ මම මෙතනින් මේක මිනිමයිස් කරගන්නවා. ඔයාලට දිස්සෙනවා මේක දැන් සේව් වුණා. මේක මිනිමයිස් කරන මම ඇවිල්ලා ඩෙස්ක්ටොප් එක ඕපන් කරගන්නවා. මගේ ඩෙස්ක්ටොප් එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට දිස්සෙනවා මෙන්න මේක තමයි අර rich text document එක. මම මේ මත ඩබල් ක්ලික් කරලා මේක ඕපන් කරගන්නවා. මේකත් මම ඕකේ කරනවා මේ විදිහට. ඕකේ කරලා ඉවරලා ඔයාලට දිස්සෙනවා මෙන්න මේ විදිහට අපේ මේ ඩොකියුමන්ට් එක පේජ් එකකට ලස්සනට මෙන්න මේ විදිහට අපි ගත්තු කරුණු ටික මෙතනදී මේ විදිහට ඇතුළත්ලා ලස්සනට ලෙටර් එකක් විදිහට ලස්සනට අපිට මේ විදිහට තියෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටික මේ විදිහට සිලෙක්ට් කරලා ඉවරලා මෙහෙම මෙන්න මෙතනින් මම දෙන්නම් මෙන්න මේ ඔප්ෂන් එක මේක මේ align කරගන්න මේ විදිහට දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට පට්ටම ලස්සනට අපිට මේ ටික මේ විදිහට අරගන්න පුළුවන්. ඉතින් බලන්න කොච්චර පහසු. දැන් ඔයා හිතන්න මේ දේ අපි ඔයා කරගන්න දන්නේ නැහැ. නමුත් මේක ඔයා යන කොමියුනිකේෂන් එකේ ඉන්න ටයිපිස් නැත්නම් කොමියුනිකේෂන් එකේ අයිතිකරු දැනගෙන ඉන්නවා නම් මේ වැඩේ කරන්න එතනත් කාලෙ ඉතුරු. එයාට දඩබඩ ගාලා මේ වැඩේ කරලා ඔයාගෙන් ගන්න මුදලක් අරගෙන මේ වැඩේ ලස්සනට ඉක්මනින් කරන්න පුළුවන්. ඉතින් මේක කොච්චර පහසුද කියලා ඔයා මේක එක්ස්පෙරිමන්ට් කරලා බලන්න කොච්චර වැදගත් වෙයිද කියලා ඔයාට හිතේ මේ වැඩේ. එහෙමනම් වුණ අද සුපුරුදු පරිදි සමුගට යන කාලේ ඇවිල්ලා මේ වීඩියෝ පිළිබඳ ඔයාගේ අදහස් වලට කමෙන්ට් සෙක්ෂන් එක විවෘත ගමන් මතක් කරනවා මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න, වීඩියෝ එක ෂෙයා කරන්න, වීඩියෝ එක ලයික් කරන්න. මගේ channel එකේ තියෙන ටෙක් ගැජට්ස් පිළිබඳව කතා කරපු වීඩියෝ විශාල සංඛ්‍යාවක්, ඒ වගේම වීඩියෝ එඩිටින් ගැන ගොඩක් දුරට කතා කරලා තියෙනවා. ඉතින් මතක් කරනවා ඔයාට channel එකට එන්න, වීඩියෝ බලන්න. ඒ වගේම තමයි ඔයා තාම PR Tech එකේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක all දාලා තිබුණොත් අපි මේ වගේ වීඩියෝ upload කරපු සැනින් ඔයාට මේ වීඩියෝ බලන්න පුළුවන්. නැවත වීඩියෝ හමු වෙනතුරු අදට ඔබෙන් සමු ගන්නවා. බෙහෙම ස්තුතියි PR Tech එකේ YouTube channel එක රැඳී සිටියත්.